I will leave in half an hour. Half an hour කියන්නේ පැය භාගයක් කියන එක. half කියන්නේ භාගය කියන එක. පැයකින් භාගයක් තමයි half an hour කියන්නේ. I will leave. leave කියන්නේ පිටත් වෙනවට කොහේ හරි තැනක ඉඳලා තව තැනකට යනවට. I will leave in half an hour. මම තව පැය භාගයකින් විතර පිටත් වෙනවා. What if he doesn't obey you? obey කියලා කියන්නේ අපිට කීකරු වෙනවට. What if මොකද වෙන්නේ? He doesn't obey you. ඔහු ඔබට කීකරු උනේ නැත්තම් මොකද වෙන්නේ? Turn off the tab. ඔයාලා දන්නවා tab එකක් කියන්නේ මොකක්ද කියලා. tab එක වහන්න. Turn off the tab. Don't make excuses. excuse කියලා කියන්නේ නිදහසට කරුණු කියනවා කියන එක. නිදහසට කරුණු කියන්න එපා. Don't make excuses. As you think, so you become. ඔයා හිතන කෙනෙක් බවට ඔයා පත් වෙනවා. ඔයා මේ විදියට හිතනවා නම් මේ විදිහේ කෙනෙක් වෙනවා. As you think, so you become.